විපස්සනාව වඩන්න මුලින් සමත භාවනාව වැඩි යුතුමද? වැඩි යුතු නැහැ. කෙටි උත්තරෙත් ඒකයි. ඔය දැන් ඔය කියා දෙන්න කවුරු වත් එහෙම දැන් ඔය ධක්මම් භාවනාව අපි කියා දෙනවා. ඔබ විපස්සනා මේ සමත භාවනාවක් නෙමෙයි. සතිපට්ඨාන භාවනාවක් එකක්වත් සමත භාවනාවක් නෙමෙයි. ඒකින්ද සමත භාවනාව වැඩි යුතු නැහැ. සමත භාවනා වඩපු කෙනෙකුට විපස්සනාවක් තේරුම් ගත්තොත් බුදුහාමුදුරුවෝ ධර්මයේ කෙරෙහි ගෞරවයක් තේනවම් කරන්න දෙදී හැබැයි සමත භාවනාවෙන් කොටු වෙච්චි තමන්ගේ අර ඇලිච්චි සුවේ කඩා ගන්න හුඟක් පුරුදු කරපු අයට ඒකත් අමාරුයි. එහෙම තමයි අතීතේ නම් වෙලා තියෙන්නේ. දැන් අතීත බුදුහාමුදුරුව පහළ වුණාට ඔය සමත භාවනාවෙන් ධානලාභින් හිටිය ආලාර කාලාම උද්දකාරාම පුත්‍ර විතරක් නෙමෙයි. හැම පලාතකම මේ වගේ විවිධ ගුරුවරු ඕවා පුරුදු කරලා තියෙනවා. ඒ ගෝලියෝ කැමති වුණේ නැහැ. ඒගොල්ලෝ ඔය අරූපාවචර රූපාවචර ධ්‍යාන මට්ටම පුරුදු වුණාට පස්සේ ඒක නිවන විදිහටම තේරෙන විදිහට එතන අකුසලයක් නැහැ. ඒ සාන්ත භාවයෙන් මිදෙන්න කැමති නැතුව බුදුහාමුදුරුව දෙන සතිපට්ඨාන කමඨාණකට මාරු වෙන්න කැමති නැතුව නිකම් මරණයට පත් වෙච්ච විශාල පිරිසක් ඉඳලා තියෙනවා. ඕනතරම් සූත්‍ර වලින් පැහැදිලි කරන්නේ. කොච්චරද කියනවා නම් ඔය පොට්ටපාද වගේ සූත්‍ර වලදී පැහැදිලි කරන්නේ පොට්ටපාද තාපසය ගත්තොත් එයාත් මේ ආජීවකේ පැවිද්දේ මේවා ඔක්කොම ප්‍රගුණ කරපු කෙනෙකුට උනා බුදුහාමුදුරෝ ඔච්චර විස්තර කරලා තිබුණා අවසානයේ පොට්ටපාද කියන ආජීවකයකින් වැඩක් ගන්න. මොකද එයාට ලොකුයි අර සමත සමාධි. දැන් එහෙම තමයි මේ ධර්මයේ හැටි. මොකද මේවා ඔක්කොම දුක නැති තැන් තාවකාලික. මේ අධ්‍යාත්මිකව අලවා. බුදු කෙනෙකුටම විසඳන්න බැරි තත්ත්වයක ඒවැ වැටිච්ච අය එදා ඉඳලා තියෙනවා අද අනිවාර්යෙන් ඉන්න. ඒක නිසා මේ ඒ වගේ தத்துவයක් ගැනයි තියෙන්නේ. ඉතින් එහෙම සතිපට්ඨානයක් භාවනාවක් වඩන්න වෙන භාවනා දිනු කරපු කෙනෙක් ඉන්න ඕනේ. එහෙම එකක් නැහැ. දැන් මම කියුවනේ ඒ එතනද. එහෙම එකක් ඕන නම් තියන්නේ අර සම්මා සමාධියේ තියෙන රහණිය අනුනේ. ධ්‍යාන කතාවක් තියෙන එතනනේ. එතන ධ්‍යාන කතාවක් නෙමෙයි තියෙන්නේ. සමාධි කියන සිතේ එකඟකම වහින ඒකකයක්. ඒ ඒකකය මේ කමඨහනෙන් ලැබී කිතන්නදී ප්‍රශ්න විසඳෙන්න ඕනේ. ඒකින්ද බය නැතුව ධර්මානුකූලව අපි කවුරු හරි ඉන්නවා නම් සතිපට්ඨාන කමඨහනක් වඩන්න ලීහි තමන්ගේ කරන රැකී ආරක්ෂා අනුව ජීවිතය අනුව ඒ එකක් පුරුදු කරන්න හිමින් හිමින් ඉස්සරහට යන්න. අපි සමත භාවනාව වඩලා ධානවලට යන්නම ඕනෙද නිවන් දකින්න? මෙතන මේ ධාන කියන එක සම්මා සමාධි කියන්නේ හඳුන්වලා තියෙන්නේ ධ්‍යාන මට්ටම සමාධිය මනින්නේ හිතේ එකඟකමෙන්. එතකොට දැන් ඒකකයක් විදිහටයි මේ භාවිතා කරන්නේ. ධ්‍යාන කියන ඒවා ලැබෙන්නේ සමත භාවනාවලින් විතරයි. නමුත් හිත ධ්‍යාන වලින් බුදුහාමුදුරට වැඩගත් දෙයක් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ දැන් ධ්‍යානයක කියන්නේ හිතේ එකඟකමයින මිම්ම. දැන් මොකද දැන් කොහොම හරි සංසාර විමුක්තියට යනකොට අර මං කිව්වනේ සංකල්පන වල අවිද්‍යා දෝමනස් දෙක යටපත් වෙන්න ඕනේ කියලා. සමත භාවනාවක් වඩලා අවිද්‍යා දෝමනස් දෙක යටපත් කරගෙන තවදුරටත් ඒ භාවනාවක් කරනකොට ඒ භාවනා යෝගියාට ලැබෙනවා ඒ භාවනා කමඨහන සම්බන්ධව මෙන්න මේ ගුණ තුන. ගුණ පහක් විතර තියෙනවා. විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා. දැන් ඔයගොල්ලන්ටත් ඔය සම්පප්පලාප කියනකොට ওই ගුණ පහම තියෙනවා. විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා. ඒ කියන්නේ සුඛ ඒකාග්‍රතා කියන එක විචේ නැත්නම් ඔච්චර ප්‍රියමනාප වෙන්නේ නැහැ සම්පප්පලාපේ. හැබැයි ධානයේදී එන්නේ කමතහන තුලින් එන විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා. එතන හැබැයි ධ්‍යාන මට්ටමේදී මෙන්න මේ ಗುಣ දෙකක් තියෙනවා. විවක්කේව කාමයේ විවක්කේව අකුසලී. ඒ කියන්නේ මොකද්ද? අකුසල් 10ම නැති තැනක කාමයේ නැහැ කියන්නේ පංච නීවරණයටපත් වූ තැනක
මනෝමය අරමුණ තුල තියෙන විතක්ක විචාර ප්‍රීති සුඛයකගතා තියෙනවා නම් එතන නිවන් දකින්න සුදුසු සිතේ තැම්පත්කමක් තියෙනවා කියලා බුදුහාමුදුරු දේශනා කරා. ඒ මට්ටමේ සිතේ තැම්පත්කමක් තියෙනවා මට්ටමයි කියන්නේ ඒකපේ කියන්නේ. එහෙම නැත්නම් ඊට වැඩිය ඉහළ මට්ටමකුත් තියෙනවා. විවච්චේව කාමෙහි විවච්චේව කුසලෙහි ප්‍රීති සුඛ ඒකාග්‍රතා සහිත දෙවනි ධ්‍යානෙ. මේ මට්ටමේ සිතක්වත් නිවන් දකින්න සුදුසුයි. මේ මට්ටමේ සිත නෙමෙයි මේ කියන්නේ. සිත කිව්වොත් ධ්‍යානෙ නෙමෙයි. සිතේ තියෙන එකමකම මේ ධ්‍යාන මට්ටමේ තියෙන එකමකම. ඒ බුදුහාමුදුර හතරක් පෙන්නනවා එතන. සම්මා සමාධි කියන එක හතරක් විදිහට තියෙන්නේ. රූපාවචර ධ්‍යාන හතර. එතකොට තුන්වෙනි එක සුඛ ඒකාග්‍රතා සහිත තුන්වෙනි ධ්‍යානය. හැබැයි ඒක විවච්චේව කාමී විවච්චේව කුසලේ. රැකේත ඔය සුඛ ඒකාග්‍රතා සහිත ගුණේනවා මේ වයින් බිව්වා. දැන් විවච්චේව කාමී නෑ. විවච්චේව කුසලේ නෑ. දැන් ඔය කායික අරමුණකින් ඔන්නේ ගුණේ එකක් හරියන තැන තියෙන සමාධිය සම්මා සමාධිය. මේක පටලෝගන තියෙන අපොච්චාරය. දැන් ආර්ය අෂ්ටාංග මාර්ගය උඩ ඉඳලා බලාගෙන යනවනේ සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද? එතකොට දැන් ධර්මයේ අටුවාව බැලුවා කොහේ බැලුවා දූත්‍රික බැලුවා සම්මා දිට්ඨිය විස්තර කරන්න මොකද දුක්ඛේ ඥාන දුක්ඛ සමුදය ඥාන ඔය විදිහට නිකන් අෂ්ටාංග මාර්ගයේ අවසාන අංගයේ පෙරලෙනවා. සම්මා සමාධි රූපාවචර ධ්‍යාන හතර. දැන් උඩ පැනලා කෑ ගහලා මේකට ගහලා තර්ක කරලා තර්ක කරන්නේ පාටිදී හොඳට බීලා කෑ ගහනවා උපාසක උපාසික. බුදුහාමුදුරුව පෙන්වන නිවන දකින්න නම් ධ්‍යාන හතරම දීන්න ඕනේ. ඒ කියන්නේ ඊළඟව දැන් බලන්න සම්මා සමාධි කියන්නේ මොකක්ද කියන්නේ? ඇත්ත. නමුත් මෙතන මේ කියන්නේ මම සමාධිය කියන්නේ සිතේ එකඟකම. දැන් සිතේ එකඟකම මෙච්චර කල් මේ අධ්‍යාත්මික ලෝකේ බුදුහාමුදුරුවෝ පහර වෙනකම් මෑන්නේ සිත එකඟ ගත්තේ සිතක් හැදුවේ. නැත්නම් දියුණු සිතක් පහල කරගත්තේ සමත භාවනාව වලින්. ඒ සමත භාවනාව වලින් හදාගත්ත ඒ දියුණුවමයිනේ විදිය. දැන් බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ මෙතන සම්මා සමාධි කියලා අරූපාවචර ධ්‍යාන. ඒ ධ්‍යාන ඒ මට්ටම විපස්සනා සමාධියට ගැලපෙන්නේ නැහැ. නම විපස්සනා කමට අනේ විතක්ක විචාර ප්‍රීති සුඛ එකක් ගතා තියනවා නම් අවිජ්ජා දෝමනස දෙක යටපත් වෙච්ච තැනක එතන සම්මා සමාධි. ඒ වගේ අවිජ්ජා දෝමනස දෙක යටපත් වෙච්ච තැනක ප්‍රීති සුඛ එකක් ගතා තියනවා නම් එතන සම්මා සමාධි. අවිජ්ජා දෝමනස දෙක ඔය සතිපට්ඨාන කමට අනේ සුඛ එකක් ගතා සහිත තියනවා නම් එතන සම්මා සමාධි. ඒ වගේම උපේක්ෂා ඒකාග්‍රතාව රහිතව තියෙනවනම් එතන සම්මා සමාධි. ඒක හින්දා සක්මන් භාවනාව කරන කෙනෙකුට වුණත් ඔය කයි ධාතු ගුණ තේරුණාම බලන්න ඔය කියන ලක්ෂණ නැද්ද කියේ. විතර සතුටක් ගේනවා මේ ගුණිය. හැබැයි ඇලෙන්නේ ගැටෙන්නේ නැතු වෙන්න ඕනේ. ඇලිලා එන එක වැරදි. එතකොට ඔය ගුණේ නෑ සම්මා සමාධි ගුණේ නෑ. පහුවෙන්න මොන ගුණයට ලං වෙන්නේ? උපේක්ඛා ඒකාග්‍රතාව. මුලින් තියෙන්නේ විතක්ක විචාර තියෙන වචනේ විග්‍රහ කරන්න බුල. ඒකනේ දැන් භාවනා කරලා පුරුදු කරන්නේ යාසකමන ගන්න ගියාම මුලින් කියනවා කියනවා මෙහෙම වුණා, රහම වුණා, මේක වුණා. ඒ වචනේ එන්නේ කොහෙන්ද? විතක්ක විචාර තියෙනවා. විතක්ක විචාර නැති වුණා වාරමුනේ කියන්න බැරි මොකද්ද වෙන්නේ? ඉතින් වචන නැහැ. දැන් ඒකත් පඬිත උපාසක උපාසිකාව වචන නැති එකට බොරු හදලා කියනවා. ආන්න එක තමයි වැරද්ද. අර පඬිතුම. අරමුණේ විතක් විචාර නැති වුණා ඉතුරු වෙන්නේ මොකද්ද අරමුණේ? ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. දැන් ඒකට බොරු හැදුවෝ ආයේ විතක් විචාර එකතු වෙලා අවිජ්ජාව යහවාද ගොඩ නැගෙනවා නම් කවුද? නෑ ඒක වලක්ක ගන්න එක තමයි දෙන්නේ. ඒකෝ දැන් තේරෙන්නේ නැදී
මේ ධ්‍යාන හතරක් වඩන්න ඕනේ නෑ. ධ්‍යාන හතරේදීන සමාධි ගුණයට ගන්න ඕනේ සතිපට්ඨාන කමඨාණෙදී. ඕන්නෝක තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙන්නේ. ඒක පිළිගන්න බැරි කෙනාට නිවනක් නෑ. ඒක තමයි යන්නේ. සක්මන් භාවනාවට අමතරව සමත භාවනාව හෝ ආනාපාන සති භාවනාව අපි කළ යුතුද කියන එකයි. නෑ, කරන්න ඕනේ නෑ කියන එකේ නෝයි. මේක හරියට හදා ගන්න පුළුවන්, ඒව එකක්වත් නොකර. ඒක නිසාවෙන් වඩා හොඳයි පහසුයි වෙන ඒවා වෙන භාවනාවක් කරන කාලය ඇතිදී ඒ කාලේ සම්මන් කරන්න. ඉඩකඩක් තියෙන. ඒක හින්දා වෙන දේවල් නැහැ. කරන්න ගිහින් පටලෝ ගන්න ස්වරූපයේ හින්දා හානිය වැඩි වෙනවා. ඊට වැඩි හුඟක් වාටි ලේසි ඉදිරියට යන්න පුළුවන් ඕක විතරක් කිරීම තුල. හැබැයි අර වතාවත් කිරීම ගැටලුවක් නෙමෙයි. මේ භවනාවට ඉදිරියේදී ඒක වුමනා වෙනවා. වෙන භවනාවක් කිරilla නෙමෙයි. එදිනෙදා ගෙදරකදී තියෙන වතාවත් තියෙන බුදුන් ගැනීම, ඒ පිරික්කිය වීම, ඒ වගේ දේවල් කරාට කමක් නැහැ. අනික් භාවනාවන් නොකර වතාවත් කරමින් ඔය ඉඩ තියෙන හැම වෙලෙම සක්මන් භාවනාව පුරුදු කරන්න උත්සාහ ගන්න. ඒක වඩා සාර්ථකයි. සක්මන් භාවනාව කරන අතරම දවසේ විවිධ කාලවලදී මෛත්‍රී භාවනාව, බුද්ධානුසතිය වැඩීම සක්මන් භාවනාවට පිටුවහලක් වන්නේද කාරුණිකව පහදා දෙන්න. පිටුවහලක් වන අවස්ථාවක් තියෙනවා, නොවන අවස්ථාවක් තියෙනවා. දැන් ඒගොල්ලෝ නම් මෙහි ඔය කරන අවස්ථාවේදී ඔය වගේ වැඩමුළුවකද හැකිතරම් උපරිම කාලයක් ඔය දීපු කමඨානේ සක්මන් භාවනාවම පුරුදු වෙන්න උත්සාහ ගන්න. මොකද හේතුව, එතකොට ඒක හරිය අපිට දියුණු කරගන්න පුළුවන් යම් මට්ටමකට. එතකොට සමහර අයට මෙහෙම දේවල් තියෙනවා. දැන් ඔය සතර කමඨහන් කියන බුද්ධානුස්සතිය, එතකොට ගියා මරණානුස්සතිය, අසුභ භාවනාව, බුදුගුණ භාවනාව වගේ දේවල් කරන්න ඕනේ කවුද? ඒක කරන්න ඕනේ පුජ්‍යලු ඉන්නවා. නැයි යමකට සතිපට්ඨාන භාවනාවක් මේ කියන එක විශ්වාසයක් නැහැ. නමුත් බුදුහාමුදුරුව කෙරෙහි විශ්වාසයි. බුදුහාමුදුරුව පහළ වුණා කියන විශ්වාසයක් තියෙන හැබැයි බුදුහාමුදුරුවෝ දේශනා කරපු භාවනාවද මේ රක්මන් භාවනාව කියන ගැටලුවක් තියෙනවා නම් එයාට හැම වෙලෙම මේ සැකීම එනවා නම් එයාට පුළුවන් කරාට වැඩක් නැහැ නේ රක්මන් භාවනාව. පළක් වෙන්නේ නැහැ නේ කාලය හක යනවනේ. එයාට පුළුවන් දන්නවනේ බුදුහාමුදුරුවෝ ගැන විශ්වාසයි එනම් බුදු වුණ වඩන්න. මොකද ශ්‍රද්ධාව තියෙන්නේ තව ඒ පුජ්‍යලය හදාගත්තේ බුදුහාමුදුරුවෝ පිළිබඳවයි. ඒ බුද්ධානුස්සතිය වඩනකොට ශ්‍රද්ධාව ටික ටික වෙනස් වෙලා කවදා හරි මේ කියන ඒවත් වටින දේවල් බවට හැරේවි. එන්නේ ඒ අය එතකොට බුද්ධානුස්සතිය වඩන්නේ. පෙරක් අයට දැන් ඇවිද ගන්න බෑ. ඇවිදිනකොට මෙච්චර කල් ඇවිද්දේ කොහොමද මේ කකුලේ මඩ ගැවෙයි, කුණු ගැවෙයි, අවලස්සන වෙයි, කැත වෙයි, ලෙඩ හැදෙයි, විස බීජ ඇතුල් වෙයි, ඔය වගේ මේ දෙතිස් කුමනක ඒ කියන්නේ ශරීර කොටස් හතරම් කැලේ විදිහට සලකලා ජීවත් වෙන අය ඉන්නවා. ඒ කියන්නේ සුභවාදී ලෙස තමන්ගේ ශරීරයේ හැමදාම බලලා අධික ලෙස බලලා පුරුද්දක් තියෙනවා. ඒ අයට ඇවිදිනකොට වැලි කැටයක් යන්නේ මේකත් අමාරුවක්. දැන් ඒ අය මේ රක්මන කරන්න ගියාම අඩි දෙකක් ඇවිදිනකොට දාඩිය දානවා, එපා වෙනවා, අර මතකේ එනවා මගේ මට අමාරුකම් හැදෙයි, අවලස්සන වෙයි, ශරීරයේ කැත වෙයි, ලෙඩ හැදෙයි, ඔන්න වගේ මතවල හින්දා අර භවනාව කරගන්න බෑ. ඒ අය එතකොට කල යුතුයි ඉස්සෙල්ල රක්මන නෙමෙයි අසුභ භාවනාව. ඔය දෙතිස් කුණප අසුභයි කියලා බුදුහාමුදුරුවෝ පැහැදිලි කරපු ඔය පොත්පත්වල තියෙන්නේ. තේන්නේ මා කොහෙන් හරි හොයාගෙන හරි ඒක වඩ වඩා ඉන්න ඕනේ. මොකද නැහැනම් තමුන්ට රක්මන් භාවනාවට වැඩිය අර දෙතිස් කුණප කිලෝ ගාන වටිනවා. අන්නේ අය ඉන්නව නම් කවුරු හරි ඒ අය ඉස්සෙල්ලා අසු භාවනාව වඩලා ඉන්න. ඊට පස්සේ දැන් මරණය නොමැරෙන විදිහට ජීවත් වෙන වෙලාවම පුරුදුනා. අඩුම ගාන අනික් අයගේ මරණයක් ගැනවත් එහෙම සංවේගයක්වත් නැත්නම් හුදු භෞතිකවාදී අදහස් වලින් පිළිලා තිනවා නම් නොමැරී ඉන්න විදිහට ජීවත් වෙලා තියෙනවා නම් මෙච්චර කාලෙ ඒ කෙනෙක් හදිසියේ කුලප්පුවක් ඇදිලා මේ සතිපට්ඨානේ වඩන්න ආවට වැඩක් වෙන්නේ නැහැ. අර කුලප්පුව
විනාශ කරනවා තමන්ගේ අර මතයේ දික්තිය අනුව මරණය සම්බන්ධ. ඒ අය ඉන්නවා නම් ඉස්සෙල්ලා මරණානුස්සතිය වඩන්න. ඊට පස්සේ ඒ දැන් මං කිව්වනේ ඔය සතර කමඨහන් වල තුනක්. අනික් අය පේන්න බැරුව දෙකට ඉන්න මිනිස්සු එක රණ්ඩු වෙලා තනියම ජීවත් වෙන්න ආසා කවුරු හරි අතුරු කරන්න බැරුව කිසි කෙනෙකුට උදව්වක් නැතුව තමන්ගේම ලෝකයක ජීවත් වෙන්න තනියෙන් හදන මිනිස්සෙක් ඉන්නවා නම් එයාට ඔය සමූහයක් එක්ක භාවනා කරන්න බෑ. අර පරණ නැහැදිච්ච කණ්ඩියේ එළියට එනවා ඉතින්. ඒ අය ඊට ඉස්සෙල්ලා ඒ නැහැදිච්චකම් අඩු කරගන්න මෛත්‍රී වඩන්න. ඉතින් දැන් තමන් එහෙම නැහැදිච්චකම් වලින් පිරුණා නම් මං කියනවා ඕක නවත්තලා අරග කරන්න. මොකටද ඒ කරන්නේ? පරණ නැහැදිච්චකම් අඩු කරගන්න. එහෙම නැත්නම් බය නැතුව ඒ භාවනාව විතරක් කරන්න. කිරි ගැටලුවක් නෑ. මම දිනපතා විනාඩි 15ක් මෛත්‍රී භාවනාවද විනාඩි 30ක් සක්මන් භාවනාවද පුහුණු කරමි. මෛත්‍රී භාවනාව නොකර දිගටම විනාඩි 45ක් සක්මන් කිරීම භාවනාව කිරීමට යෝග්‍යදයි පහදා දෙන්න මෙන් ඉල්ලා සිටිමි. යෝග්‍යයි ඉස්සර හරියට ඔය කියන මෛත්‍රී භාවනාවක් කරාන. මොකද මෛත්‍රී භාවනාව හරි මොන ලෝකේ දින මේ දේවතානුස්සතිය හරි මිනිහේ හරියට කරොත් වෙන්නේ ලැබෙන ගුණය මොකද්ද? අකුසල් 10 යටපත් වෙනවා. හැබැයි ලංකාවේ මෛත්‍රී භාවනා කරන අය කියන ওই ගුණයක් තියෙන්න බෑ. ඒකෙන් නැගිටලා ගෙදර ඉන්න මිනිසුන්ට බය නැගෙන උදායි නැගිටින්නේ. පටන් ගන්නෙත් එන්නේ. ඒකෙන්ද ඔබ මෛත්‍රී භාවනා විනාඩි 15ක් කරා කිව්වට අපිට ලකුණු දෙන්න බෑ. ඒ කරපු කෙනා හරියට කරාද? ඉඳගෙන හිටියද? ওই කියන ಗುಣ ලැබුණද? ඒකින්ද වඩාත් යෝග්‍යයි. ඒක මෙච්චර කලු කරපේගෙන එනවා. ඉතින් ඒක නිකන් පරම්පරාව වගේ ඇතිනේ ගොඩක් කල් කරලා. දැන් අඩු ගානේ ඒක එතකොට උසස් වුණා නම් හොඳට කෙරුණා නම් මෛත්‍රී භාවනා මෙච්චර කල් කරපුවා ඒකි. සක්මන් භාවනා ඊට වැඩි හොඳට කෙරෙන්න ඕනේ. ඒකින් හින්දා ටික කාලයක් මාසයක් දෙකක් තුනක් ඔය මෛත්‍රී භාවනාව අත්හැරලා මේක හරියට කරන්න. එතකොට කාරණා දෙකක් ලැබෙනවා. මීට පෙර මෛත්‍රී භාවනාව හොඳින් කරා නම් ඒකත් උදව් වෙයි මේ භාවනාවට. ඉස්සේ මීට පෙර මෛත්‍රී භාවනාව කියන එක කෙරුණේ අමුතු විදිහකට නම් ඒකෙන් වැඩක් නැති දේ ලැබුණා නම් ඒක අහක් වෙලාත් යයි මේ භාවනාව. ඒකෙන්ද මාසයක් දෙකක් තුනක් සක්මන් භාවනාව විතරක් විනාඩි 45ක් කරා. ඒක තමයි එයාට දෙන්න තියෙන පිළිතුරු. අද දින ආධුනික තත්වයෙන් සක්මන් භාවනාව ප්‍රගුණ කළෙමි. පැයක පමණ කාලයේදී ඒ ගැන ඉතා හොඳින් අවබෝධයක් ලබා ගත්තෙමි. නොකඩවාම ඉදිරියට හැකි සෑම විටම සක්මන් භාවනාවම පමණක් කළ විට සමත භාවනා තත්වයට සිත යොමු කරගත හැකි වෙනවාද කියා පහදා දෙනමෙන් ගෞරව පූර්වකව කරුණාවෙන් ඉල්ලා සිටිමි. ඒක අනවශ්‍ය විදියයි හිතilla. මොකද සමත භාවනාවකට ආකාරයට හිත යොමු කරගන්න උවමනා කිව්වේ කවුද ඔයගොල්ලන්ට? මේකේදී වටිනාකම මොකද්ද? නෑ වටිනාකම කියන්නේ මෙයා දැන් ඔය සමත භාවනාවක් මට්ටමට සිත ගන්නවා කියන එක ඇත්තටම යා අර්ථවත් කරන්නේ මොකද්ද කියලා එතන පැහැදිලිත් නෑ. එතකොට ඇත්තටම සමත භාවනාවක තියෙන ගුණේ මොකද්ද? ගුණේ තියෙන්නේ අභිජ්ජා ව්‍යාපාද දෙක ඉවත් වීම. තේරුණා නේද? ඔය භාවනාවෙනුත් වෙන්නේ ගුණේ මොකද්ද මුලින්ම ලැබෙන්නේ? අභිජ්ජා ව්‍යාපාද දෙක අහක් වීමයි. හැබැයි සමත භාවනාවකදී අභිජ්ජා ව්‍යාපාද දෙක අහක් වෙන්නේ මුලින් කයෙන් එන අරමුණක නෙමෙයි. ඇහෙන් එන අරමුණක නෙමෙයි. නාසයෙන් එන අරමුණක නෙමෙයි. දිවෙන් එන අරමුණක නෙමෙයි. තේරුණානේ? ඒ කියන්නේ මෙන්න මේ පංච ඉන්ද්‍රියෙන් එන අරමුණක අභිඥා ව්‍යාපාද හක් කිරීමේ ශක්තියක් සමත භාවනාවට නැහැ. ඇහැ, කන, නාසය, දිව, කය. ඒකින්ද කය හොලෝලා සමත භාවනා කරන්න බෑ. කය නිච්චල වෙන්න ඕන. තේරුණානේ? දැන් ඔයගොල්ලෝ දන්නේ භාවනා සමත භාවනා. මේ සතිපට්ඨාන භාවනා දන්නේ තින්දයි මේ
මේ වගේ ප්‍රශ්න කියන්නේ. මොකද ඔයගොල්ලෝ ධර්මයේ ඉගෙන ගත්ත විභාගේ පාස් වෙනවා. භාවනා කියලා දන්නේ සමත භාවනා විතරයි. මොකද එච්චරයි කියෝලා තියෙන්නේ. ඒවත් කරලා නෙමෙයි දන්නේ කියෝලා. ඒකට භාවනා කියලා දෙන්නේ සමත විතරක් නෙමෙයි. එතකොට සමත භාවනාවක අභිජ්ජා ව්‍යාපාර දහ කරන්නේ මනෝමය ඉන්ද්‍රිය හරහා මනෝ ඉන්ද්‍රියෙන්. හැබැයි මතක තියාගන්න මනෝ ඉන්ද්‍රිය සමත භාවනාවක අභිජ්ජා ව්‍යාපාර දහක් වෙන්න නම් අහක් වෙනකොට භාවනාව සාර්ථක වෙනකොට ඇහැ කන නාසය දිව කය කියන පංච ඉන්ද්‍රිය తాවකාලිකව මැරෙන්න ඕනේ. එහෙම නැති තැනක සමත භාවනාව සාර්ථක නැහැ. සමත භාවනාව සාර්ථක වෙන්නේ නැහැ. ඒ හින්දා දැන් ඇස් අරගෙන සමත භාවනා කරනවද? ඇස අහන්නේ මොකටද? ඇහෙන් පේන අරමුණේ නැත්නම් අභිජ්ජා ව්‍යාපාර දෙනවා. දැන් සමත භාවනා කරන්නේ ශබ්ද අඩුව තැනක. මොකද? මේ කණෙන් අභිජ්ජා ව්‍යාපාර හඳහනුව හැදෙනවා. දැන් ඔහොම ගිහිල්ලා ඔය මනෝ ඉන්ද්‍රියෙන් අභිජ්ජා ව්‍යාපාරද නැති වෙනවා කියන එක තුල සමාධියක් තියෙනවා. සමත සමාධිය කියන්නේ ඒකයි. හැබැයි සමත සමාධියක් එන්න කලින් ඇහැ කන නාසය කියන පංච ඉන්ද්‍රිය తాවකාලිකව මැරෙන්න ඕන. අරමුණු නැති වෙන තරමට දුර්වල වෙන්න ඕන. නැත්නම් ওই සමාධියක් ඉන්නේ. දැන් ඒකෙහිඳ සමත සමාධිය දුර්වල සමාධිය. ඇයි පංච ඉන්ද්‍රිය අක්‍රිය කරගෙන ලබා ගන්න ඕනේ සමාධිය? සමත භාවනාව ඔයගොල්ලෝ ගෙදර ඉඳලා කරොත් මොකද්ද ඔයගොල්ලන්ගේ ඉරණම සාර්ථක වුණොත් ඔය මං කියන්නේ බොරු කරේ කියලා. දැන් උදේ පැය බව කාලයි දවස් පැය කාලයි මේ දැන් අවුරුදු ගාණක් කරානේ. ඔයගොල්ලෝ දන්නවද සමත භාවනාව සාර්ථක වුණොත් ගෙදරකදී ඔයගොල්ලන්ට අත්වන ඉරණම ගෙදර වාසය කරන්න බෑ. ගෙදර ඉන්නේ ඌ පේන්න බෑ. ඕක තමයි වෙන්නේ. මොකද හේතුව සමත සමාධියදී එන්නේ පංචේන්ද්‍රිය අක්‍රිය වෙච්ච තැන. සමත භාවනා දියුණු වෙච්ච මිනිස්සු කොහෙද ඉන්නේ කැලේ? ඒගොල්ලන්ට කියන්නේ කවුද? තාපසයෝ. ඔයගොල්ලෝ සමත භාවනා කරයි දියුණුක වෙන්නේ නැහැ ගෙදර. දියුණු වුණොත් ඔය ඉර තාපස ඉර නම එනවා ඔයගොල්ලන්ට. තේරුණානේ? දැන් ඒක තමයි යන්නේ. ආනාපාන සතියෙම සිටියට කමක් නැද්ද ස්වාමීනාංශ? මම මෙතන ආනාපාන සතිය කියන එකක් ගැන අපිට කියන්න බෑ. ඔයා කවුරු හරි අපේ ඔය කියන සක්මන් භාවනාව දවල් කරනවා නම් අපි දැන් සක්මන් භාවනාවටනේ ප්‍රධාන තැන දෙන්නේ. එතකොට එහෙම භාවනාව සක්මන කරන්නේ නැති කෙනෙක් නිදා ගන්නකම් ආනාපානේ තේරිලා ඒ ගැන අවධානයෙන් ඉන්න එක වැදගත් තමයි. ඒක කිසි ගැටලුවක් නෑ. නැතුව සක්මන් භාවනාව හරියට පුරුදු කරනවා නම් කාට හරි ඕකේ ඒ භාවනාව තුලින් මර කයේ ධාතු ස්වරූප තේරෙන්න ඕනේ. ඒ ධාතු ස්වරූප තේරුණාට පස්සේ ආය ආනාපානේනු කරගන්න යන්නේ ඒ ධාතු ස්වරූප එළියට ගන්න එකක් තමයි. එතකොට දැන් මෙතන භාවනා ක්‍රම දෙකක් වෙන්නේ. අතෙන්ට ගියාම දෙකම එකතු වෙන්න ඕනේ. දැන් නිදාගන්න ගිහිල්ලා වුණත් පය නිච්චල වෙලාවකත් ආනාපානියක් විදිහට අර හුස්මේ ආස්වාද පාස්වාදේ රිද්මයක් තේරෙනවා නම් ඒක අර ආනාපාන සති භාවනාව කියලා ගන්න එපා ඒකට. ඒකත් අර කයේ ධාතු ගුණයක්. එතකොට ධාතු ස්වરૂපයක්. මොකද ආනාපානිය ධාතු ස්වરૂපයකටපත් වෙන්න ඕනේ ඔය කයේ ධාතු ගුණ ඉස්මතු වෙන්න සක්මන් භාවනාව. ඒකින්ද දැන් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් මම කියනවා හරියට මෙහෙම කමන්නේ කියලා. මං කාලයක් භාවනා කරා. සක්ම භාවනා පුරුදු වෙනවා. පුරුදු වෙලා කය ධාතු ගුණ තේරිලා එතකොට වැඩපොළ කරන කොටත් තේරිලා තියෙනවා. නිකන් ඉන්න කොටත් තේරෙනවා. ඊට ගමන් ඒක මනහන කොටත් තේරෙනවා. ඊට පස්සේ ඒ තේරෙන එක තුළ අර ආස්වාස පාස්වාසේ රිග්මයක් වගේ ධාතු ගුණ තේරෙන මට්ටමක් එනවා. ඒ මට්ටමේදී ඒක ආනාපාන සති භාවනාව කියලා ගන්න එපා. ඒක ධාතු ගුණය. ඒක තේරි නිදා ගන්නවා නම් කිසිම ගැටලුවක් නැහැ. එතන තියෙන්නේ සතිපට්ඨානෙ. ආනාපානෙ කියන වචනේ විතරයි එතන වැරද්ද තියෙන්නේ.
එහෙමයි සංඥා එහෙම තමයි සංඥා කාලයක්ම දෙකම කරා මේ බණහත් පිටනික සාමාන්‍ය ජීවිතයම මොහොතෙන් මගේ ධාතු දැනෙනවා ස්වාමීන් වහන්සේ එකයි නිදා ගන්න ගියාමත් එහෙම ධාතු දැනෙනවා ඔව් මෙතනත් මේ ආනාපානයත් දැන් ධාතු ගුණය ඒක විතරක් මතක තියාගන්න. ඒ ධාතු ගුණය ගැන අවධානයෙන් ඉන්න පුළුවන් හැකියාව වැඩි. දැන් අනිත් අය ඔය උණුසුම් සීතල වගේ ධාතු ගුණ ඉක්මනින් වෙනස් වෙනවා. ඇති වෙනව නැති වෙලා ආය කාලය ටික වෙලාවක් තිබිලා නැති වෙන්න පුළුවන්. නමුත් ඒ වගේ නෙමෙයි ඔය ආස්වාද වාස්වාදයේ රිග්මේ තේරෙන්න පටන් ගත්තොත්. ඒක කැමැති කැමැති වෙලාවක කය නිශ්චල වෙනකොට එන්න පටන් ගන්නවා. ඒ ගුණය ඒක හින්දා ඔහොම පුරුදු කරගන්න. අර වචනෙට විතරයි මම විරුද්ධ වෙන්නේ මොකද අනික් අය එතකොට වරද්ද ගන්නවා එයා ආනාපාන සතියක් කරනවා අපි සක්මන විතරයි කරන්නේ කියලා තේරෙනවා නේද දැන් ඔය ආනාපාන සති භාවනාව කරපු හින්දා අපි ලකුණ නෙමෙයි ඔය සක්මන් භාවනාව හින්දා ආනාපාන සති භාවනාවයි දෙක එකට කරලා කොහොම හරි ඔය ලැබිලා තියෙන එක ආනාපානයක් නෙමෙයි ධාතු ගුණය දැන් හරි දැන් ඔහොම කරගෙන යන්න. ඔක ඔයා කිසිම වැරද්දක් නැහැ. මේ අනිකයට පැටලෙන ඉන්නේ මම මේ පැහැදිලි කරේ. සාමාන්‍යයෙන් අපි සක්මන් භාවනා වඩන ගමන් සානස්ස මේ ඉදිරියදා ජීවිතේ සාමාන්‍ය ගත කරන වෙලාවේදී මේ අපිට එන කෙලෙස් අනු අසුබය එතකොට දිටිස් කුණු බෙසී කිරීම එතකොට ආහාර ගන්න වෙලාවේදී ආහාරයේ පටිකුල් සංඥා වගේ සිහිරීමෙන් සක්මන් භාවනාවට යම් විසි එම්සි බාධාවක් වෙන්නේ කිසිම බාධාවක් වෙන්නේ උදව්වක් වෙනවා නමුත් එතන සීමාවක් දැනගන්න වෙනවා ඒ කියන්නේ අපි හිතමු කෙනෙකුට දැන් අසුබේ කියන එක ඕන වෙලාවක් තියෙනව නැති වෙලාවක් තියෙනව මෙනෙහි කරලා ගන්න. එතකොට ඒවා තීන්දුව කරන්න බැරි වෙනවා. දැන් මෙන්න මෙහෙම වුණොත් හොඳයි. දැන් ආහාරයේ ගමුක ආහාර ප්‍රතික්‍රියා සංඥාව කියන එක තමන්ට ගොඩාක් වෙලාවට ආහාරයේ ප්‍රියතාවය එක එක ආහාර ගැන ගිජුකමක් පෙරේතකමක් වැඩියෙන් එනවා නම් ආන්නේ තෙන්දි අර දෙය කරන්න ඒක අර මොකද අවිජ්ජා ස්වરૂප වැඩි සංකල්පනා එනකොට ඒක අනවිජ්ජා බවට හැරෙනවා අර ආහාර නිසාවෙන් එන අවිජ්ජා ටික ආහාර ප්‍රතිකූල සංඥාවයි. එතකොට ඇහැට පේන දේෙන් කනට ඇහෙන දේෙන් කයට ස්පර්ශ වෙන දේෙන් ඇති වෙන සුභාරමුණු අරගෙන අවිද්‍යා ගුණය වැඩි වෙනවා නම් ජීවත් වෙනකොට ඒ දේවල් දැන් සුභාරමුණු වලත් අනිත්‍ය දැන් අසුභේ වඩන්න ඕනේ ඒ කයට එන ස්පර්ශහ අනිත්‍යයේ කය පිළිබඳව ඇති වෙන සුභ සංකල්පන සුභානුපස්සී විහරන්තං කියන ගුණයට එනවා නම් එවැනි අවස්ථාවල එයාට වාසියක් තියෙනවා. අර තමන්ගේ ශරීරය අසුභයක් විදිහට මෙනෙහි කිරීම තුළ අර සුභ සංඥාවෙන් ගන්න අවිජ්ජා සංකල්පන අඩුවීමක් වෙනවා. එතකොට ඒක එහෙම වෙනවා නම් අර්ධය කරන එකයි වාසි නැතුව ඒක නොවුන වෙලාවක කරන්න ගිහින් අර කය ධාතු ගුණ කියන ඒවා මෙතන රතිපට්ඨානයේ යෙදෙන්න පුළුවන් තැන් පහසුවෙන් රතිපට්ඨානයට අනුගත වෙන තැන් අර කරන එකෙන් ගිලිහෙන්න පුළුවන්. දැන් තේරුණාද මං කියපු දේ? ඒකට නොකර ඉන්න නෙමෙයි වුනේ කළ යුතු දේ. අද නොකර හිටියාම හෙට කරන්න ලබන අවුරුද්දේ කරන්න නොකර ඉන්න එපා. නොකර ඉන්නවා කියන තීන්දුවෙ ඉන්න එපා. මං කියන විදිහට මනස වෙනස් වුණොත් ඒ දන්නේ දේ කරලා ඒකට විරුද්ධ දේනේ කරන්න තියෙන්නේ. ඒකට සුබ විදිහට පේන අරමුණ මධ්‍යස්ථ කරගන්න තමයි අසුබේ වඩන්නේ. ඒ වගේම අර තමන්ගේ ඇල්ම වැඩි වෙන අවිජ්ජා වැඩි වෙන ආහාරවල ඇල්ම මධ්‍යස්ථ කරගන්න තමයි අවිජ්ජා ගුණය අඩු කරගන්න තමයි ආහාර පොටි කුල සංඥා වඩන්නේ. ඒ තැනදී තෝ දන්නා අනික දිනපතා එක විදිහටම හැමදාම කළ යුතුයි කියලා මතයක් හදාගන්න තුයි හිටියොත් තමයි වඩා වාසි.